වෙල්කම් කියලා පිළිගන්න අදත් හැමෝම money with nee YouTube channel එකට. ඉතින් තවත් අලුත් වීඩියෝ එකක් එක්ක ඇවිල්ලා ඉන්නේ. ඉතින් මම අද අද දවසේදී දැන් මේ කරන්න යන lesson එකකින් කතා කරන්න හදන්නේ මම කලින් කතා කරපු දෙයක් ගැනමයි. ටිකක් වෙනස් දෙයක් ගැන. ඒ තමයි මේ Amazon affiliate කියන program එක ගැන. මම මීට කලින් ඒ ගැන වීඩියෝ එකක් කරලා තියෙනවා. හරියට බලා ගන්න පුළුවන් මේ වීඩියෝ එක. මම මේකේ link එක ඔයාලා description එකේ දාන්නම්. මේකෙත් මම කියලා තියෙන්නේ Amazon affiliate account එකක් A to Z හදාගන්න විදිය, ඊට පස්සේ Amazon ඒ product promote කරන විදිය ගැන කියලා තියෙනවා. ඊට අමතරව මම තව වීඩියෝ එකක් කරලා තියෙනවා කොහොමද tax information update කරගන්නේ ඒ දේවල් ගැන. අද වීඩියෝ එකේදී මම පොඩ්ඩක් වෙනස් දෙයක් කතා කරන්න හදන්නේ. මම මේ දේ කරන්න ඕන නිසාම අලුත් account එකකුත් create කරා. අර brand new විදියට පෙන්වන්න ඕන නිසා. හරිද? ඔය ඉස්සල්ලාම normally අපි ගත්තොත් සාමාන්‍යයෙන් අපි Amazon affiliate වලට ගියන් පස්සේ normally එනි USA account එකක් තමයි create කරගන්නේ. හරිද? එනි US based account එකක් තමයි create කරගන්නේ Amazon affiliate account එකක් හදද්දී. දැන් මේ වීඩියෝ එක බලලා ඉන්න. ඉතින් මෙතනදී දැන් ඔයා USA Amazon affiliate account එක හරහා මොකක් කර product එකක link එක අරගෙන promote කරලා හිතන්නකො කවුරු කෙනෙක් ඒක click කරලා buy කරනවා කියලා. ඒ buy කරන කෙනා USA කෙනෙක් වුණොත් විතරයි ඔයාට commission එකක් එන්නේ. හරිද? දැන් එහෙම වුණාම නිකන් පාඩුයි වගේනේ. හැබැයි මේකට පොඩි solution එකක් තියෙනවා. ඒක තමයි දැන් අපි ගත්තොත් දැන් මේ Amazon කියන වෙබ්සයිට් එකේ කියන්නේ Amazon කියන්නේ මේක කම්පැනියක්නේ. දැන් මේකේ ස්ටෝර්ස් තියෙන රටවල් ගොඩක මේ ඇමරිකාව, United Kingdom, Germany, France, Japan, Canada, China, Italy, India, Brazil ගොඩක් රටවල් වල මේක තියෙනවා. හරිද? අපිට ඕන මේ හැම රටකටම මේක එක රටවල් වල එක එක ස්ටෝර්ස් තියෙනවා. හැබැයි බැරි වෙලාවක් දැන් හිතන්නකෝ දැන් අපි United States වලට කරපෙන විදිහට Amazon affiliate account එක හදලා ඒ link එක promote කරලා බැරි වෙලාවත් කැනඩාවේ ඉන්න කෙනෙක් buy කරන්නේ ඒ link එක click කරලා product එක buy කරන්න හදුවා කියලා හිතන්නකෝ. එතකොට එයාව කෙලින්ම redirect වෙන්නේ කැනඩා Amazon website එකට. එතනදි වෙන්නේ අපිට commission එක හම්බෙන්නේ නැතු වෙනවා. අපිට commission එකක් එන්නේ US කෙනෙක් ගත්තොත් විතරයි. ඉතින් මේකට solution එක තමයි අද මම කියන්න යන්නේ. මේ Amazon affiliate account එකේ තියෙනවා පොඩි option එකක් මේ one link කියන එක. මේ one link කියන එක හරහා අපිට පුළුවන් වෙනවා අපි හදන ඕනම link එකක් හිතන්නකෝ අපි ඒක මේ ගත්තේ Amazon United States Amazon affiliate account එකෙන් කියලා අපි ඒ link එක promote කරලා කවුරු හරි හිතන්නකෝ කැනඩාව කෙනෙක් ඒ link එක හරහා product එක buy කරා කියලා. එහෙම නැත්නම් ඉන්දියාව කෙනෙක් මේ link එක හරහා buy කරා කියලා. එතනදී අපිට commission එක එන විදිහට හදන්නේ කොහොමද කියන එක ගැන තමයි අද මම මේ වීඩියෝ එකේදී කතා කරන්න හදන්නේ. හරිද? දැන් මම මොන brand new විදිහට US account එකක් හදාගෙන තියෙන්නේ. මම දැන් ඊළඟට පෙන්නන්න අනිවාර්යෙන්ම කැනඩා account එකක් හදාගන්න කොහොමද කියලා. දැන් මෙහෙමයි. දැන් ඔයා ඉස්සල්ලාම ඔයා කැමති රටවල් ටිකකට ගැලපෙන විදිහට Amazon affiliate account හදන්න ඕන. හරිද? දැන් මම දැන් හදන්න යනවා. දැන් මම USA විදිහට හදන්න තියෙන්නේ. මේ කැනඩා විදිහට හදන්නයි මම දැන් හදන්නේ. හරිද? හොඳට බලාගෙන ඉන්න වීඩියෝ එක. මේක ක්ලික් කරා. මේක ක්ලික් කරායින් පස්සේ මම දැන් මෙතන මේක සිලෙක්ට් කරලා කැනඩා විදිහට මම Amazon associate account එක හදා ගන්නවා. දැන් මම මෙතන ක්ලික් කරනවා. ක්ලික් කරායින් පස්සේ මෙන්න මේ විදිහට පෙන්වනවා. previous යන්නම් මම. දැන් මේක මම අර මේ පොඩක් අර try කරපු නිසා එහෙම වුනේ. මෙන්න මේ විදිහට මුලින්ම ඔයාලට මෙන්න මේ විදිහට පෙන්වනවා ඔයාගේ address එක. ඊට පස්සේ මම හරි
ඔකේ ටෙලිෆෝන් නම්බර එක කියන්නේ මොබයිල් නම්බර එක ඒ දේවල් වෙන්නනවා. ඒ කියන්නේ අපි මෙතනදී අපේ අර US වලට ගැලපෙන විදිහට account එකක් හදාගන්න තියෙන්නේ. ඉතින් ඒක හදාගත්තාන් පස්සේ අනිත් ඒවටත් එකම information තමයි පාවිච්චි කරන්නේ. හරි මෙහෙම විස්තර ටික එහෙම දාගත්තාන් පස්සේ විස්තර ටික අපි දාගන්න ඕන මෙතන. දාගන්නන් පස්සේ ඊට පස්සේ මෙතන next කියන එක දෙන්න ඕන. මෙතන මම zip code එක එකතු කරනවා. මේව දාලා next කියන එක දෙන්න ඕන. ඊට පස්සේ මෙතන අපේ Facebook page එකක් හරි website එකක් හරි එහෙම YouTube channel එකක හරි link එක මෙතන දෙනවා. හරි මම දැන් මගේ channel එකේ link එක මේක දෙන්න. මේව දුන්නාන් පස්සේ add කියන එක මෙතනට එනවා. හරිද? ඊට පස්සේ next කියන එක මෙතනට දෙන්න ඕන. next කියන එක දුන්නාන් පස්සේ මෙතනට ඔයාට ඔයාගේ ID එකට මොකක් හරි නමක් දෙන්න ඕන. හරිද? ID name එකක් දෙන්න ඕන. මොකක් හරි කැමති නමක් දෙන්න. එතකොට මේ විස්තර ටික පුරව ගන්න තියෙන්නේ. මම මේ ගැන මීට කලින් කතා කරලා තියෙනවා. ඔයාට ඕන කරන මේ වීඩියෝ එක පහළ description එකේ මම දාලා තියෙනවා. මේ වීඩියෝ එක බලන්න. මම A to Z කතා කරලා තියෙනවා. මම දැන් මෙතනදී කියන කතා කරන්න යන්නේ ආයෙ පාරක් කතා කරන එක තේරුම නැති නිසා. ඉතින් මේ වීඩියෝ එක බලන්න මම දැන් මේ ටික fill කරගන්නවා. fill කරගෙන account එක create කරගන්නවා. හරිද? ඉතින් මෙන්න මේ විදිහට ලස්සනට අපේ account එක create වෙලා තියෙනවා. මෙතන enter your payment and tax information කියන එක දෙනවා. මම ඒක later කියන එක දෙනවා. මේක fill කරගන්න මම මේවා ගැන කතා කරලා තිනවා. කොහොමද payme account එක link කරන්නේ, tax information complete කරගන්න කියන එක ගැන. ඒ වල link පහළ description එකේ මම දාන්න. මම later කියලා දෙන්න. later කියන එක දුන්නාන් පස්සේ මෙන්න මේ විදිහට Canada account එක create වෙලා තියෙනවා. හරිද? මම tax information උයි ඊට අමතරව payment එකයි දුන්න නැති නිසා තමයි මේ මෙහෙම වෙලා තියෙන්නේ. මේක link කරගන්න. මෙතනට ගියන් පස්සේ මේ payment account setting වලට ගියන් පස්සේ ඒක කරගන්න පුළුවන්. මම මේ දේවල් ගැන කලින් කතා කරලා තියෙනවා. ඒ නිසා දැන් ආයෙ පාරක් කතා කරන්න යන්නේ. මම ඊට පස්සේ United States මගේ account එකට යනවා. හරිද? මුලින්ම United States වලට ගැලපෙන විදිහට මේ එකක් හදා ගන්න ඕන. හරිද? මෙහෙම හදාගත්තයි පස්සේ මෙතන මේ tools කියලා එකක් තියෙනවා. මේක තියෙනවා one link කියලා එකක්. හරිද? අන්න ඒක ක්ලික් කරන්න. එතන මම මෙච්චර මේ වෙලාවක් මේක කියවුවට පොඩි දෙයක් කරන්න තියෙන්නේ. හරිද? අර තේරෙන්න ඕන නිසා මම මෙහෙම මෙච්චර වෙලාවක් ගත්තේ. මෙතන get started කියන එක දෙන්න. මෙතන add countries කියන එක දෙන්න. මෙතන Canada කියන එක දෙන්න, next කියන එක දෙන්න. හරි accept these terms and conditions කියන එක දෙන්න, submit දෙන්න. හරිද? මෙන්න මේ විදිහට Canada store එක ලස්සනට link වෙලා තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි මේ වැඩේ කරන්නේ. ඉතින් වා USA Amazon affiliate account එකේ link එක ගත්තා වුණත් ඒ link එක හරහා Canada ඉන්න කෙනෙක් buy කරත් ඔයාට අනිවාර්යයෙන්ම commission එක ගන්න පුළුවන් මෙන්න මේ ක්‍රමෙන්. ඉතින් අද වීඩියෝ එක තේරෙන්නේ නැති කියලා හිතනවා. ඉතින් මේ වගේ හොඳ වීඩියෝ බලා ගන්න නම් ඔයා අනිවාර්යයෙන්ම Money With Nee channel එක subscribe කරලා තියාගන්න ඕන. ඉතින් ඊළඟ වීඩියෝ එකකින් හම්බෙනකම් thank you ගිහින් එන්න. මතක ඇතුව bell icon එකක් click කරන්න. එතකොට මම වීඩියෝ එකක් දාපු ගමන්ම ඔයාලට notification එකක් එයි.